දැන් ෆින්ලන්ඩ් වල PR ගන්න ලැන්ග්වේජ් ජෝනි කියලා දන්නවද? ෆින්ලන්ඩ් වල මාස්ටර්ස් කරා නම් ලැන්ග්වේජ් ජෝනේ නෑ කියලා නේද හිතාගෙන හිටියේ. දැන් කවදාවත් දතු එකපාරටම අවුරුදු දෙකකින් PR ගන්න පුළුවන්ද? දැන් ලැන්ග්වේජ් ජෝනේ නිසා PR හීනයක් වෙයිද? මොනවද මේ ලැන්ග්වේජ් A1 B1 C1 කියන්නේ? බැචලර්ස් කරන්න ආපු අයට PR ගන්නම බැරිද? මේ ඔක්කොම දැන් ඔයාලට පටලැවිලා තියෙන්නේ. එහෙනම් මේ වීඩියෝ එක දිගටම බලන්න. උතුරේ ඉන්න අයට උතුර කියා දෙන, උතුර හොයන අයට උතුර පෙන්නන, උතුරට එන්න කැමති අයට උතුරන්න උදව් කරන අපි අයිබෝන්. ඔන්න අපේ අලුත්ම රිසර්ච් එපිසෝඩ් එකකින් අද අපි කතා කරන්න යන්නේ විශේෂ කාලීන මාතෘකාවක් ගැන. ඒ තමයි ෆින්ලන්තේ අලුත් වුණු PR pathways ගැන. අපි දන්නවා ඔයාලා ලහි මේ දවස්වල මේ විස්තර ටික හොයනවා කියලා. ඉතින් අපි මේ විස්තර ස්ටුඩන්ට්ස්ලට, ඩිපෙන්ඩන්ට්ස්ලට, ඒ වගේම වර්කර්ස්ලට බලපාන විදිය සහ ඒ අයට ගැළපෙන PR pathway එක ගැනත් අපි කතා කරනවා. මේ විස්තර හොයන අනිත් අය එක්කත් මේ වීඩියෝ එක බෙදාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ වීඩියෝස් ඔයා ඉස්සෙල්ලාම බලන කෙනෙක් නම් අපේ channel එක අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. මොකද අපි මේ වගේ විශේෂ තොරතුරු සහ යුරෝපයේ ලස්සන තැන් ඔයාලගේ ආලින්දයටම අරගෙන එනවා. හරි. එහෙනම් අපි මෙතන දැන් කතා කරමු අපි කලින් සඳහන් කරපු ස්ටුඩන්ට්ස්ලට, ඩිපෙන්ඩන්ට්ස්ලට, ඒ වගේම වර්කර්ස්ලට ඉක්මනින්ම PR එක ගන්න පුළුවන් pathways, timelines, ඒ වගේම ෆිනිෂ් ගවර්න්මන්ට් එකෙන් අලුතෙන් දීපු ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් ගැන. ඉතින් අපි මේ විස්තර ඔක්කොම ගත්තේ ෆිනිෂ් ඉමිග්‍රේෂන් සර්විස් එකෙන්. අපි මේකේ බිග් පිච් එක දිහා බැලුවොත් ඉස්සර වගේ දැන් ෆින්ලන්ඩ් වල පර්මනන්ට් රෙසිඩන්ට්ස් දෙන්නේ වා ෆින්ලන්ඩ් ඇතුලේ ජීවත් වුණු කාල සීමාව සලකලා බලලා විතරක් නෙමෙයි. ඉතින් ඒකට දැන් ඔන්න අලුතෙන් ඇප්ලිකේෂන් පාත්වේස් කිහිපයක්ම දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ එක එක පාත්වේ එකට අනුව ඔයාලට තියෙන්න ඕන ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස්, එහෙමත් නැත්නම් ඔයාගේ රෙසිඩන්ස් රික්වයර්මන්ට්ස්, එහෙමත් නැත්නම් ඔයාගේ වර්ක් රික්වයර්මන්ට්ස් මේ එකින් එක වෙනස් වෙන්න පුළුවන් මේ පාත්වේ එකට අනුව. මේ අලුත් පාත්වේස් ටික ගැන අපි සරලව බැලුවොත් දැන් පාත්වේස් තියෙනවා රෙසිඩන්ස් රික්වයර්මන්ට් එක ගණන් ගන්නෙම නැති. එහෙමත් නැත්නම් 4 years වලින් ගන්න පුළුවන් පාත්වේ එකකුත් තියෙනවා. නැත්නම් 6 years වලින් ගන්න පුළුවන් පාත්වේ එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ෆිනිෂ් ඉමිග්‍රේෂන් සර්විස් එකේ වෙබ්සයිට් එකේ මේ අවුරුද්දේ ඒ කියන්නේ ජනවාරි 8 වෙනිදා අලුතෙන්ම පළ කෙරුණු PR pathways 5. ඉතින් පළවෙනි PR pathway එකකින් පුළුවන් ඔයා අවුරුදු 6කට වැඩිය ෆින්ලන්තේ ජීවත් වෙනවා නම් මේ පළවෙනි PR pathway එකකින් පුළුවන් ඔයාට permanent residence apply කරන්න. ඉතින් දෙවෙනි PR pathway එක තමයි ඔයාට ෆින්ලන්තේ රැකියාවක් කරලා යුරෝ 40000කට වැඩිය වාර්ෂික ආදායමක් තියෙනවා නම් ඔන්න මේ pathway එක ඔයාට. ඉතින් මෙන්න මේ තුන්වෙනි පාත්වය එක ගොඩක් විශේෂයි. මොකද මේක ගොඩක්ම ටාගට් කරලා තියෙන්නේ ෆින්ලන්තේට higher education වලට ආපු ස්ටුඩන්ට්ස්ලට. ඉතින් මේ පාත්වය එක නම තමයි higher education degree completed in Finland කියලා කියන්නේ. ඉතින් මේක ගොඩක් දෙනෙකුට මම හිතනවා විශේෂ වෙයි, ඉන්ට්‍රෙස්ටඩ් වෙයි. මොකද ගොඩක් ෆින්ලන්තේ ඉන්නේ එඩියුකේෂන් වලට ආපු අය නිසා. ඉතින් ඔන්න හතරවෙනි පාත්වය එක තමයි degree completed outside Finland කියලා කියන්නේ. ඉතින් අපිට හිතන විදිහට මේ හතරවෙනි පාත්වය එක ගොඩක්ම ටාගට් කරලා තියෙන්නේ මේ higher education වලට. එහෙමත් නැත්නම් මොකක් හරි ඩිග්‍රී එකක් කරන්න ෆින්ලන්ඩ් වලට ආපු ස්ටුඩන්ට්ස් ලගේ ස්පවුස් ලව ටාගට් කරගෙන කියලා. ඉතින් ඒගේ එහෙම හිතෙන්නේ ඇයි කියන එක අපි ඉස්සරහට විස්තර කරන්න. පස්වෙනි පාත්වය එක තමයි particularly good Finnish language skills කියලා කියන්නේ. ඉතින් මේක නම් ටිකක් අමාරු කරන පාත්වය එකක්. අපි ඒ වුණාට කමක් නැහැ. ඒ විස්තරත් ඉස්සරහට කතා කරමු. ඉතින් අපි මේ විස්තර ටික ඉස්සරහට කතා කරගෙන යද්දි ඔයාලට පැනනගෙන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මොකද අපි හැමෝම මේ පාත්වේස් ගැන හොඳට දැනුවත් වෙලා ඉන්න ඕනේ. ඉතින් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. අපි ඕනේ ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ ස්ටුඩන්ට්ස්ලා ගැන. ඉතින් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයි නම් ඔයා තරහ වෙන්න එපා. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. මොකද අපි වර්කර්ස්ලා ගැන නැත්නම් ඩිපෙන්ඩන්ට්ස්ලා ගැනත් අපි ඉස්සරහට කතා කරනවා. ඉතින් ස්ටුඩන්ට්ස්ලා ගැන ඉස්සෙල්ලාම කතා කරන්න හිතුවේ ගොඩක්ම ලොකු ඉමිග්‍රේෂන් පොපියුලේෂන් එකක් ඉන්නේ ස්ටුඩන්ට්ස්ලා. එතකොට ස්ටුඩන්ට්ස්ලා එන්නේ higher education වලටනේ. ඉතින් higher education institutes ෆින්ලන්ඩ් වල තියෙනවා ಜಾති දෙකක්. ඒ තමයි University සහ University of Applied Sciences කියලා කියන්නේ. ඉතින් මේ University සහ University of Applied Sciences දෙකෙන් ස්ටුඩන්ට්ස්ලට පුළුවන් බැචලර් එකක් හෝ මාස්ටර් එකක් කරගන්න. ඉතින් මේ බැචලර් එක හෝ මාස්ටර් එක කරන ඉන්ස්ටිටියුට් එක මත
ඔයාට ඕපන් වෙන පාත්වේක තීරණය වෙනවා. ඉතින් මෙතන ඔන්න ගොඩක් සැලකිල්ලෙන් බලන්න ඕන කාරණයක් තියෙනවා. ඒ තමයි ඔයා බැචලර් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔන්න මේ මම කතා කරන්නේ ඔයාට. ඉතින් බැචලර් එක ඔයා කරන්නේ යුනිවර්සිටි එකක නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් University of Helsinki නැත්නම් University of Eastern Finland, University of Oulu මේ වගේ යුනිවර්සිටි එකකින් නම් කරන්නේ ඔයා බැචලර් එකක් නම් කරන්නේ ඒත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔන්න මේ පාත්වේ නම්බර් 3 එක ඔයාට විවෘතයි. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙන එක කාණ්ඩයක් ඉන්නවා. ඒ තමයි ඔයා බැචලර් එක කරන්නේ University of Applied Sciences එකකින් නම් මේ කියන higher education degree completed in Finland කියන පාත්වේ එක. එහෙමත් නැත්නම් පාත්වේ නම්බර් 3 එක ඔයාට විවෘත වෙන්නේ නැහැ. ඉතින් ඒක කෙනෙකුට හිතන්න පුළුවන් අසාධාරණයි කියලා. ඉතින් එහෙම තමයි මේ අලුත්ම රූල්ස් ටික හැදිලා තියෙන්නේ. ඉතින් ඒ වගේ University of Applied Sciences එකකින් බැචලර් එකක් කරන ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට පාත්වේ නම්බර් 3 එක ඕපන් උනේ නැති වුණාට පාත්වේ නම්බර්ස් 1, 2, 4 and 5 කියන හතරම ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඒ හතරෙන් permanent residence apply කරන්න මොනවද requirements කියලා අපි ඉස්සරහට කතා කරනවා. ඉතින් ස්ටුඩන්ට්ස්ලා ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන් පාත්වේ නම්බර් 3 එක නිසා අපි දැන් කතා කරමු පාත්වේ නම්බර් 3 එක කොයි වගේද කියලා. හරි. ඉතින් පාත්වේ නම්බර් 3 එකේ ඔන්න ඇප්ලයි කරන්න පුළුවන් බැචලර්ස් ඩිග්‍රී එකක් යුනිවර්සිටි එකකින් කරපු කෙනෙකුට හෝ මාස්ටර්ස් ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරන කෙනෙකුට. ඉතින් මේ මාස්ටර්ස් ඩිග්‍රී එක කම්ප්ලීට් කරන කෙනෙක් ගැන හිතපුවාම ඒ මාස්ටර් එක කරන්නේ University of Applied Sciences එකකින්ද නැත්නම් යුනිවර්සිටි එකකින්ද කියන එක අදාළ නැහැ. ඒක අදාළ වෙන්නේ බැචලර්ස් කරන අයට විතරයි. මම මේ ආයේ කියන්නේ බැචලර් එක කරන්නේ University of Applied Sciences එකකින් නම් මේ පාත්වේ නම්බර් 3 එක විවෘත වෙන්නේ නැහැ. ඉතින් අනිත් හැමෝටම මේ පාත්වේ නම්බර් 3 එක විවෘතයි. ඉතින් මේ පාත්වේ එක කොච්චර හොඳයිද කියනවනම් අවුරුදු 2ක් වගේ ඉතාම කෙටි කාලයකින්ම පුළුවන් ඔයාට permanent residence එකට eligibility එක ගන්න. ඉතින් අනිත් requirements තමයි අර මම කලින් කිව්වා වගේ ඇත්තටම residence requirement එකක් අවශ්‍යම නැහැ. අනිත් requirement එක තමයි ඔයා degree එක complete කරලා තියෙන්න ඕනේ ෆින්ලන්ඩ් වල. ඉතින් අවුරුදු 2ක් කියන්නේ එක හේතුවක් තමයි master එකක් අවුරුදු 2ක් තමයි තියෙන්නේ. ඉතින් අවුරුදු 2කින් පස්සේ apply කරන්න පුළුවන්. අනිත් එක තමයි language skills කියලා කියන්නේ. ඉතින් මේ pathway එකේ යන කෙනෙකුට අනිවාර්යයෙන්ම language skill එකක් පෙන්වන්නම ඕනේ. ඉතින් language නැතුව මේ pathway එක ගන්න බෑ. ඉතින් language skill එක පෙන්වන්න තියෙන විදි දෙකක් තමයි එක්කෝ ඔයාට 15 credits තියෙන්න ඕනේ Finnish හරි Swedish හරි languages වලට degree එක complete කරන අතරතුරේ හරි degree එක complete කරලා පස්සේ හරි ඔයා මේ 15 credits අරගෙන තියෙනවා නම් Finnish හරි Swedish හරි කියන languages වලට ඔන්න ඔයා ඒ requirement එක fulfill වෙනවා. අනිත් එක තමයි මෙයාලා කියන්නේ මේ A2 කියන level එක ඔයාට පෙන්න ගන්න පුළුවන් තවත් විදි තියෙනවා. ඉතින් මේ 15 credits සම්පූර්ණ කරන්න ඕනේ ආයතනය සහ මේ A2 පෙන්වන්න පුළුවන් අනිත් විදි ගැන මම මේ වීඩියෝ එකේ අන්තිමට වෙනමම ගැඹුරුව කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එකේ අන්තිමට තියෙන කොටසත් අනිවාර්යෙන් බලන්න අමතක කරන්න එපා. ඉතින් මේ මම කියපු requirements ඔක්කොම fulfill කරත් ඔයාට ඒත් ඒ permit එකකට අවශ්‍ය වෙන requirements අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. ඉතින් ඒ permit එකකට අවශ්‍ය වෙන requirements කියලා කියන්නේ ඔයාට ෆින්ලන්තේ ජීවත් වෙන්න මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ. එක්කෝ රැකියාවක් තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාගේ spouse මෙහෙ ඉන්නව වෙන්න ඕනේ. එක්කෝ spouse ට work permit එකක් තියෙනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ මොකක් හරි ඒ permit එකක් දෙන්න නැත්නම් ඒ permit එකක් ලබා ගන්න qualify වෙන විදිහේ grounds තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ pathway එකේ යනවා නම්. ඒ කියන්නේ ඔයාට අනිවාර්යෙන් ඉන්කම් රික්වයර්මන්ට් එකක් පෙන්වන්නත් වෙනවා. ඉතින් ඔයාට ෆින්ලන්තේ ජීවත් වෙන්න සල්ලි තියෙනා වගේම හේතුවක් තියෙන්නත් ඕනේ මේ pathway එක අවුරුදු 2කින් ඕපන් වුණාට. මේ language requirements complete කරන එක කෙනෙකුට ටිකක් අමාරු කාරණයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා දැනටම ඔයාගේ degree එක හෝ ඔයාගේ masters complete කරලා ඒ කරලා තියෙද්දිත් හැබැයි ඔයාගේ language වලට එහෙම නැත්නම් Finnish හෝ Swedish language වලට 15 credits නැත්නම් ඉතින් මේක ප්‍රශ්නගත තත්ත්වයක්. එතකොට ඒ වගේ ප්‍රශ්නයක ඉන්න ඔයාට හරියන විදිහේ pathway එකක් තමයි මේ pathway number 2 කියලා කියන්නේ. ඉතින් ෆින්ලන්ඩ් වල ඩිග්‍රී එකක් මාස්ටර් එකක් කම්ප්ලීට් කරපු කෙනෙකුට language proficiency එක නැතුව language වලට A2 හෝ 15 grades පෙන්වන්න නැතුව apply කරන්න පුළුවන් pathway එකක් තමයි pathway number 2. ඉතින් pathway number 2 එකේ මොකක්ද කියන්නේ? එයාලා කියන්නේ annual income of 40,000 euros. ඔයාගේ වාර්ෂික ආදායම යුරෝ 40,000කට වැඩි
වැඩියෙන් හම්බෙන රැකියාවක් ඔයා දැනටම කරනවා නම් ඔන්න ඔයා එලිජිබල් වෙනවා මේ පාත්වේ නම්බර් 2 එකට. එතකොට ඔයා දැන් කොහොමද දැනගන්නේ ඔයා හරියටම එලිජිබල්ද කියලා? සමහර විට වට රැකියාවක් තියෙනවා. හැබැයි ඔයාගේ රැකියාවෙන් 40000ක් හම්බෙන්නේ මේ අවුරුද්ද වෙන්න පුළුවන්. ඒ කියන්නේ 2026 2025 එහෙම හම්බ නොවුණා වෙන්න පුළුවන්. ඉතින් එතකොට මේක දැනගන්න පුළුවන් එක විදිහක් තමයි මේ අවුරුද්ද පටන් ගද්දි ඔයාට ෆිනිෂ් ටැක්ස් ඔෆිස් එකෙන් එයාලා ප්‍රෙඩික්ට් කරන ඔයාට හම්බ මේ අවුරුද්ද පුරාවටම ඔයාට හම්බ වේවි කියලා එයාලා ප්‍රෙඩික්ට් කරන amount එකක් ඔයාට එවලා තියෙනවා ටැක්ස් කාඩ් එකක් විදියට. ඉතින් එයාලා එවපු ටැක්ස් කාඩ් එකේ ඔයාගේ ඉන්කම් එක 40000ට වැඩිය තියෙනවා නම් ඔන්න එතකොට ඔයා එලිජිබල්. ඒ මොකද ඒ 40000 ඔයා දාපු එකක් නෙමෙයි ටැක්ස් ඔෆිස් එකෙන්ම තමයි කැල්කුලේට් කරලා ඔයාගේ ඉන්කම් එක 40000ට වැඩි වෙයි කියලා හිතලා එයාලා එවලා තියෙන්නේ. ඉතින් මෙහෙම නැතිනම් ඔයාගේ මේ අවුරුද්දේ නම් ඔයාට 40000ක් එන්න පුළුවන් කියලා ඔයාට හිතෙනවා නම් ඔයාගේ ජොබ් එක අලුත් වුණා නම් හරි ඔයාට සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් හම්බ වුණා නම් හරි ඉතින් මේ වගේ කේස් එකක් නම් මේක ටිකක් විශේෂ කාරණාවක් නිසා අනිවාර්යයෙන්ම ඔයා එක්ක ටැක්ස් ඔෆිස් එකත් එක්ක හරි නැත්නම් මයිග්‍රේ එකත් එක්ක හරි කතා කරන්න. ඉතින් කතා කරලා ඕනේ ඔයා හරියටම මේ පාත්වේ නම්බර් 2 එකට එලිජිබල්ද කියන එක හොයාගන්න. අපි ඊළඟට කතා කරමු අර මම කලින් කිව්වා වගේ අසාධාරණයට ලක්වුණු බැචලර්ස් ස්ටුඩන්ට්ස්ලා ගැන. ඉතින් ඔයා ෆින්ලන්ඩ් වලට ආවේ University of Applied Sciences එකකින් බැචලර් ඩිග්‍රී එකක් කරන්න නම් මේ කතා කරන්නේ ඔයාලා ගැන. ඉතින් ඔයාලා අසාධාරණයට ලක් වෙලා නැහැ. අතරම පාත්වේස් 4ක්ම ඕපන්ලා තියෙනවා බැචලර්ස් ස්ටුඩන්ට්ස්ලාට University of Applied Sciences වල ඉගෙන ගන්න. ඉතින් ඒ පාත්වේස් 4 ගැන වැඩි විස්තරයක් අපි දැන් කතා කරමු. මේ පාත්වේස් 4න් ඉක්මනින්ම පර්මනන්ට් රෙසිඩන්ස් එකකට ඇප්ලයි කරන්න පුළුවන් පාත්වේ එක තමයි පාත්වේ නම්බර් 2 කියලා කියන්නේ. ඒ අවුරුදු 4කින්. ඉතින් මේ පාත්වේ නම්බර් 2 එක ගොඩක් අයට විවෘත වෙනවා. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයාලට විවෘත වෙලා තියෙන මේ පාත්වේ නම්බර් 4 එකට අවුරුදු 4ක් වගේ කෙටි කාලයකින් පුළුවන් පර්මනන්ට් රෙසිඩන්ට් එකට එලිජිබිලිටි එක ගන්න. එහෙම නැත්නම් ඇප්ලයි කරන්න. ඉතින් අනිත් රික්වයර්මන්ට්ස් තමයි ඔයා A type residence permit එකකින් දැන් මේ වෙද්දි කියන්නේ ඔයා permanent resident එකට apply කරන වෙලාව වෙද්දි A type residence permit එකකින් ඉන්නවා වෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ annual income එක 40000 euro වලට වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාලා බලාපොරොත්තු වෙනවා ඔයා ඩිග්‍රී එක කරලා ඩිග්‍රී එක ඉවර කරලා මේ වෙද්දි හොඳ රැකියාවක් කරනවා කියන එක. ඉතින් ඒ තමයි pathway number 2 එක. අපි ඊළඟට කතා කරමු පාත්වේ නම්බර් 2 එකට පස්සේ මොකක්ද ඔයාලට විවෘත වෙලා තියෙන පාත්වේ එක කියලා. මේ පාත්වේ නම්බර් 2 එකට මතක තියාගන්න ඕනේ කාරණයක් තමයි මොන පාත්වේ එක වුණත් ඔයා ඒ පර්මිට් එකක් ලබන්න සුදුසු කෙනෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ පර්මිට් එකක් ගන්න ක්වොලිෆයි වෙන්න පුළුවන් විදිහේ ග්‍රවුන්ඩ්ස් ඔයාට තියෙන්න ඕනේ. අර මම කලින් කිව්වා වගේ ඔයාට ෆින්ලන්ඩ් වල ජීවත් වෙන්න හේතුවක් තියෙන්න ඕනේ. එක්ක රැකියාවක් එහෙමත් නැත්නම් ෆැමිලි ටයිස් තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ ඒ පර්මිට් එකක් ගන්න සුදුසු අයට තමයි ඊළඟ ස්ටේජ් එකක් විදිහට පර්මනන්ට් රෙසිඩන්ස් එකක් මෙයාලා දෙන්නේ. අවුරුදු 4කින් පර්මනන්ට් රෙසිඩන්ට් ගන්න පුළුවන් තවත් පාත්වේ එකක් ඔයාලට තියෙනවා. ඒ තමයි පාත්වේ නම්බර් 4 කියලා කියන්නේ. හැබැයි මේකේ නම් ඔන්න ටිකක් අවධානයෙන් අහගන්න ඕනේ කාරණයක් තියෙනවා. ඒ තමයි පාත්වේ නම්බර් 4 එකෙන් ඔයා ඇප්ලයි කරනවා නම් ඔයාට ඕල්රෙඩි මාස්ටර් එකක් තියෙන්න ඕනේ. එක්ක ලංකාවේ කරපු මාස්ටර් එකක් තියෙන්න ඕනේ. ෆින්ලන්ඩ් වල රෙකග්නයිස්ඩ් වෙච්ච. ඉතින් ඔයාලා මගෙන් අහන්න පුළුවන් ඔයාලා බැචලර් එකකට නම් ආවේ මාස්ටර් එකක් තියෙන්නේ කොහොමද කියලා. හැබැයි මම පෞද්ගලිකවම දන්නවා බැචලර්ස් වලට ෆින්ලන්ඩ් වලට ආපු අය ලංකාවේ මොකක් හරි මාස්ටර් එකක් හරි නැත්නම් මාස්ටර් එකකට ඉක්වලන්ට් ඩිග්‍රී එකක් තියෙන අය. ඉතින් මේ අයට පුළුවන් එයාලගේ මාස්ටර් එක නැත්නම් හයර් এডুকেෂන් ක්වොලිෆිකේෂන් එක ෆින්ලන්ඩ් වල රෙකග්නයිස් කරව ගන්න. ඉතින් ඒකට ඇප්ලයි කරන්න ඕනේ ෆින්ලන්ඩ් වල ඇකඩමික් ක්වොලිෆිකේෂන්ස් රෙකග්නයිස් කරන ඉන්ස්ටිටියුට් එකට. ඉතින් ඒ ගැන ඔයගොල්ලෝ වෙනම ටිකක් හොයලා බලන්න වැඩි විස්තර. ඉතින් එහෙම කරලා ඔයාලට ඔයාලගේ මාස්ටර් එක රෙකග්නයිස් කරගන්න පුළුවන් වුණොත් ඔන්න ඔයාලට මේ පාත්වේ නම්බර් 4 එක එහෙමත් නැත්නම් degree completed outside Finland කියන පාත්වේ එකකින් ඇප්ලයි කරන්න පුළුවන්. පාත්වේ නම්බර් 4 එකට තවත් ඕන රික්වයර්මන්ට් එකක් තමයි 2 years work experience කියලා කියන්නේ. ඉතින් මෙයාලා බලාපොරොත්තු වෙනවා ඔයා degree එක complete කරලා ඔයාගේ residence requirement එක එහෙමත් නැත්නම් residence period එක අවුරුදු 4ක් වෙන්නත් ඕනේ. ඒ අවුරුදු 4 ඇතුලේ ඔයා අවුරුදු 2ක් work කරලා තියෙන්නත් ඕනේ. ඉතින් අවුරුදු 2ක් full time work කරලා තියෙන්න ඕනේ. මාස 3කට වැඩිය මම දන්න විදිහට අවුරුද්දකට එළියේ ඉන්නත් බෑ. ඉතින් ඒ වගේ residence requirements ගැනත් මම පුළුල් විදිහට මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරනවා. ඉතින් ඒ කැලලත් බලන්න අමතක කරන්න එපා. ඕගලන්ට විවෘත වෙන ඊළඟ pathway එක තමයි pathway number 5 කියලා කියන්නේ. ඉතින් මේ pathway එක නම තමයි particularly good
ෆිනිෂ් ලැංග්වේජ් ස්කිල්ස් ෆිනිෂ් or ස්විඩිෂ්. ඉතින් මේ පාත්වකට ඇප්ලයි කරන්නත් ඔන්න අවුරුදු 4ක රෙසිඩන්ස් පීරියඩ් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ඒ ටයිප් පර්මිට් එකකින් අවුරුදු 4ක් ෆින්ලන්තයේ ඇතුලේ ජීවත් වෙලා තියෙන්න ඕනේ. මේ අවුරුදු 4 ඇතුළත ඔයා අවුරුදු 3ක් වර්ක් කරලා තියෙන්න ඕනේ. ඉතින් මේක තමයි පාත්වේ නම්බර් 4 එකෙන් වෙනස් වෙන කාරණාව. පාත්වේ නම්බර් 4 එකේ ඕන උනේ අවුරුදු 2යි. පාත්වේ නම්බර් 5 එකේ ඕන අවුරුදු 3ක් ඔයා වර්ක් කරලා තියෙන්න ඕනේ. ඉතින් මේ අවුරුදු 3ත් එක්ක ඔයාට ලැංග්වේජ් ස්කිල්ස් තියෙන්න ඕනේ C1 කියන ලෙවල් එකේ. ඉතින් ඇත්තටම C1 කියන ලෙවල් එක ඒක ගැන ඇත්ත විස්තරයක් කිව්වොත් C1 කියලා කියන්නේ ලේසි ලෙවල් එකක් නෙමෙයි. ඉතින් ඒක ගොඩක් නේටිව්ස්ලා පවා නේටිව් ෆිනිෂ් අය පවා පාඩම් කරලා එහෙම නැත්නම් ප්‍රැක්ටිස් කරලා ලියන එක්සෑම් එකක් තමයි C1 කියලා කියන්නේ. ඉතින් C1 ලෙවල් එක ගන්න ටිකක් අමාරුයි. එතකොට මේ පාත්වේ නම්බර් 5 එක ඕගොල්ලන්ට විවෘත වුණාට ඒකේ රික්වයර්මන්ට්ස් කම්ප්ලීට් කරන්න ටිකක් අමාරුයි. ඊළඟට අපි කතා කරමු පාත්වේ නම්බර් 1 ගැන. ඉතින් පාත්වේ නම්බර් 1 තමයි වැඩිම කාලයක් ගත වුණයින් පස්සේ ඇප්ලයි කරන්න පුළුවන් පාත්වේ එක. ඒක තමයි මම ඒ ගැන අන්තිමට කතා කරන්නේ. ඉතින් පාත්වේ නම්බර් 1 එකේ රෙසිඩන්ස් රික්වයර්මන්ට් එක අවුරුදු 6ක්. ඉතින් මේ අවුරුදු 6 ඔයා ඒ ටයිප් රෙසිඩන්ස් පර්මිට් එකකින් ෆින්ලන්තයේ ඇතුලේ ජීවත් වෙලා තියෙන්න ඕනේ. ඒ අවුරුදු 6 ඇතුළත ඔයා අවුරුදු 2ක් වර්ක් කරලා තියෙන්න ඕනේ. ඉතින් වර්ක් එක්ස්පීරියන්ස් අවුරුදු 2ක් අවුරුදු 6ක රෙසිඩන්ස් රික්වයර්මන්ට් එකක් එක්ක ඔයාගේ ෆිනිෂ් හරි ස්විඩිෂ් හරි ස්කිල්ස් B1 තියෙන්න ඕනේ. ඉතින් මේ B1 ගන්නෙ කොහොමද? B1 වලට දෙන සර්ටිෆිකේට් එක මොකද්ද? ඒ ගැන මම අන්තිමට කතා කරනවා. මේ කරුණු කාරණා ටික ඔක්කොම සංක්ෂිප්තයක් විදිහට ගත්තොත් University of Applied Sciences එකකින් බැචලර් ඩිග්‍රී එකක් කරන කෙනෙකුට පර්මනන්ට් රෙසිඩන්ස් ගන්න පුළුවන් ලේසිම පාත්වය එක තමයි පාත්වේ නම්බර් 2 කියලා කියන්නේ. ඉතින් ඒකට ඔයාට හොඳ රැකියාවක් තියෙන්න ඕනේ. එතකොට දැනට ඔයාට හොඳ රැකියාවක් නැත්නම් ඔයාගේ ප්‍රධානතම ටාගට් එක නැත්නම් ප්‍රයොරිටි එක වෙන්න ඕනේ අවුරුද්දට 40000ක් උපයන්න පුළුවන් රස්සාවක් හොයාගන්න එක. ඉතින් එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන් මේ පාත්වේ නම්බර් 2 එකෙන් ඇප්ලයි කරන්න. ඊට පස්සේ අපිට හිතන විදිහට ලේසිම නැත්නම් අප්‍රෝචබල් කරන්න පුළුවන් දේ තමයි පාත්වේ නම්බර් 4 එක. හැබැයි මම කලින් කියපු විදිහට මේ පාත්වේ නම්බර් 4 එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට ඕල්රෙඩි වෙන කන්ට්‍රි එකකින් කරපු මාස්ටර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ මාස්ටර්ස් ඩිග්‍රී එක මෙහි රෙකග්නයිස්ඩ් වෙන්නත් ඕනේ. තව විශේෂ කාරණාවක් කියන්න. මේ රෙකග්නයිස්ඩ් වෙද්දී මාස්ටර්ස් ඩිග්‍රී එක රෙකග්නයිස් කරගන්න විදි දෙකක් තියෙනවා. අර මම කලින් කිව්වා වගේ ඇකඩමික් ක්වොලිෆිකේෂන්ස් රෙකග්නයිස් කරන ඉන්ස්ටිටියුට් එකට දීලා වගේ මාස්ටර් එක රෙකග්නයිස් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ඔයාගේ වෙන කන්ට්‍රි එකකින් ගත්තු මාස්ටර්ස් ඩිග්‍රී සර්ටිෆිකේට් එක ෆින්ලන්ඩ් වල යුනිවර්සිටි එකකට බාර දුන්නහම ඒ ෆින්ලන්ඩ් වල යුනිවර්සිටි එකකින් ඔයාට ස්ටඩි රයිට් එකක් දෙනවා නම් මාස්ටර් එකකට වැඩි ඩිග්‍රී එකක් කරන්න. ඒ කියන්නේ පෝස්ට් ග්‍රැජුවේට් එකක්. ඩොක්ටරල් ඩිග්‍රී එකක් එහෙමත් නැත්නම් ලයිසන්ටඩ් ඩිග්‍රී එකක් කරන්න ඔයාට ස්ටඩි රයිට් එකක් දෙනවා නම් ඔයාගේ සර්ටිෆිකේට් එක දුන්නහම ඔන්න එතනදිත් ඔයාගේ මාස්ටර් එක ෆින්ලන්ඩ් වල රෙකග්නයිස්ඩ් කියලා පිළිගන්නවා. ඉතින් ඔය තමයි බැචලර් එකක් කරන්න ආපු කෙනෙකුට තියෙන ලේසිම පාත්වේස්. ඉතින් පාත්වේ නම්බර් 5 එක ගැන මම ලොකුට කතා කරන්න යන්නේ නැහැ. මොකද ඒක ගොඩක් අමාරු නිසා. අනිත් එක තමයි පාත්වේ නම්බර් 1. ඉතින් ඒකත් ටිකක් ලොකු දීර්ඝ කාලයක් යන නිසා ඒකත් වැඩිය අප්‍රෝචබල් නැහැ කියලායි අපිට නම් හිතෙන්නේ. අපි ඊළඟට කතා කරමු වර්කර්ස්ලා. එහෙමත් නැත්නම් ස්පවුස්ලා ගැන. ඉතින් ස්පවුස්ලා සහ වර්කර්ස්ලා දෙකොල්ල ගැන එකට කතා කරන්නේ මොකද ස්පවුස් කෙනෙක් වර්කර් කෙනෙක් වෙන්නත් පුළුවන්, වර්කර් කෙනෙක් ස්පවුස් කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ගොඩක් දුරට ස්ටුඩන්ට්ස්ලත් එක්ක ආපු අනිත් ස්පවුස් මේ වෙද්දි වර්ක් කරනවා. ඉතින් මේ කරුණු කාරණා ටික දෙකොල්ලටම එක විදිහට තමයි බලපාන්නේ. ඉතින් ඒ නිසා අපි මේ දෙකොල්ල ගැන එකටම කතා කරමු. ඉතින් ස්පවුස්ලට ෆැමිලි ටයි එකක් ෆින්ලන්ඩ් වල තිබුණු හේතුව නිසාම එහෙමත් නැත්නම් ෆින්ලන්ඩ් වල ඔයාගේ ඥාතියෙක් ඔයාගේ වයිෆ් හරි හස්බන්ඩ් හරි හිටපු නිසාම ඒ කාරණාව ඔයාට පර්මනන්ට් රෙසිඩන්ට් එකක් පර්මනන්ට් රෙසිඩන්ට් ඇප්ලිකේෂන් එකක් ගන්න නැත්නම් පර්මනන්ට් රෙසිඩන්ට්ස් කාඩ් එකක් ගන්න රික්වයර්මන්ට්ස් ෆුල්ෆිල් වෙන්නේ නැහැ. ඉතින් ස්පවුස්ලටත් වර්කර්ස්ලටත් අර මම කලින් ස්ටුඩන්ට්ස්ලට කියපු විදිහට අලුතෙන් ෆිනිෂ් ගවර්න්මන්ට් එකෙන් දීපු ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් ඒ විදිහටම බලපාන. ඉතින් ඕගොල්ලන්ට හරියටම
ගැලපෙන පාත්වයක තෝරගද්දි ඕගොල්ලන්ගේ තියෙන එඩියුකේෂන් එක ඔයාලගේ ඉන්කම් එක එහෙමත් නැත්නම් ඔයාලගේ ෆිනිෂ් හරි ස්විඩිෂ් හරි ලැන්ග්වේජ් ප්‍රොෆිෂන්සි එක අනිවාර්යෙන්ම තීරණාත්මක සාධකයක් වෙනවා. ස්පවුස්ලට සහ වර්කර්ස්ලට ඕපන්ලා තියෙන පාත්වේස් තමයි 1 2 4 සහ 5 කියන්නේ. ඉතින් මම කලින් කියපු විදිහට එඩියුකේෂන් ඉන්කම් හෝ ලැන්ග්වේජ් කියන මේ සාධක මත පදනම් වෙලා ඔයාලට ඕපන් වෙලා තියෙන පාත්වේ එක නිර්ණය වෙන්නේ නැත්නම් තීරණය වෙන්නේ කොහොමද කියන එක අපි ඊළඟට කතා කරමු. හරි. ඉතින් ස්පවුස් කෙනෙක් හරි වර්කර් කෙනෙක් හරි ඔයාලා වර්ක් කරන අතරතුරේදී හෝ නැත්නම් ඔයා ස්පවුස් එක්ක ආපු ගමන්ම මාස්ටර්ස් ඩිග්‍රී එකක් පටන් අරගෙන මේ වෙද්දි කම්ප්ලීට් කරලා තියෙනවා නම් හරි නැත්නම් මාස්ටර්ස් ඩිග්‍රී එක කරගෙන යනවා නම් හරි මේ විස්තර ටික කියන්නේ ඔයාලට. ඉතින් ඕගොල්ලෝ මාස්ටර්ස් ඩිග්‍රී එකක් ෆින්ලන්ඩ් වල කරා නම් හෝ කරනවා නම් ඕගොල්ලෝ දැනටම ස්ටුඩන්ට් කෙනෙක්. එතකොට ස්ටුඩන්ට් කියන කැටගරි එකට තමයි ඕගොල්ලන් අයිති වෙන්නේ. එතකොට මේ පාත්වේ නම්බර් 3 එක ඔන්න ඕගොල්ලන්ටත් විවෘත වෙනවා. ඉතින් ඇත්තම කිව්වොත් මේ පාත්වේස් පහෙන් පාත්වේ නම්බර් 3 එක තමයි ගොඩක්ම හොඳ සහ ඉතාම කෙටි කාලයකින් පර්මනන්ට් රෙසිඩන්ට්ස් ගන්න පුළුවන් පාත්වේ එක. ඉතින් මේක මේ පාත්වයකට ඕගොල්ලන්ටත් ඇක්සස් ලැබෙනවා කියන එක ඉතාම හොඳ දෙයක්. ඉතින් මේකේ රික්වයර්මන්ට්ස් මම කලින් කිව්වා වගේ රෙසිඩන්ස් රික්වයර්මන්ට් එකක් අවශ්‍යම නැහැ. ඉතින් ඔයා ෆින්ලන්තේ කොච්චර කාලයක් ජීවත් වෙනවද කියන එක අදාළම නැහැ මේ පාත්වේ නම්බර් 3 එකට. ඉතින් අනිත් කාරණාව තමයි ඔයා ඔය කරන නැත්නම් කරලා ඉවර වෙච්ච ඩිග්‍රී එක අනිවාර්යයෙන්ම කම්ප්ලීටඩ් කියලා සර්ටිෆිකේට් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ග්‍රැජුවේට් වෙලා තියෙන්න ඕනේ. අනිත් කාරණාව තමයි ලැන්ග්වේජ් ස්කිල්ස් තියෙන්න ඕනේ. 15 ක්‍රෙඩිට්ස් තියෙන්න ඕනේ ෆිනිෂ් හරි ස්විඩිෂ් හරි ලැන්ග්වේජස් වලින්. නැත්නම් A2 කියන ප්‍රොෆිෂියන්සි එක ඔයාට පෙන්වන්න විදිහක් තියෙන්න ඕනේ. ඉතින් A2 හරි 15 ක්‍රෙඩිට්ස් හරි පෙන්වන්න පුළුවන් විදි කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒ ගැන මම මේ වීඩියෝ එකේ අන්තිමට ලැන්ග්වේජ් රික්වයර්මන්ට්ස් කියන සෙක්ෂන් එකේ ටිකක් වැඩි දුර කතා කරනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඒ කොටසත් බලන්න අමතක කරන්න එපා. ඉතින් මේ පාත්වේ නම්බර් 3 එක කොච්චර හොඳ වුණත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි පාත්වේ එක මොකක් වුණත් හැම වෙලේම ඒ පර්මිට් එකකට කොලිෆයි වෙලා තියෙන්න ඕනේ මේ පර්මනන්ට් රෙසිඩන්ස් පර්මිට් එකක් ගන්න. ඉතින් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් හෝ නැත්නම් ස්පවුස් කෙනෙක් වර්කර් කෙනෙක් කොයි කැටගරි එකට අයිති වුණත් ඔයාට ෆින්ලන්ඩ් වල ඉන්න අනිවාර්යයෙන්ම හේතුවක් තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ෆින්ලන්ඩ් වල ඔයාට ජීවත් වෙන්න මුදල් තියෙනවා කියන එක පෙන්වන්න ඕනේ. ඉතින් ඒ තමයි මේ qualify for an A permit කියලා කියන්නේ. අනිවාර්යයෙන්ම මේ qualification එක නම් තියෙන්නම ඕනේ. ස්පවුස් කෙනෙක් හරි වර්කර් කෙනෙක් හරි වෙලා මාස්ටර්ස් ඩිග්‍රී එකක් කරන්නේ හෝ නැත්නම් කරලා ඉවර වෙලා ඉන්න කොටාසේ හරිම සුළු ප්‍රමාණයක් නේ ඉන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරමු මාස්ටර්ස් ඩිග්‍රී එකක් නැති. එහෙමත් නැත්නම් මාස්ටර්ස් ඩිග්‍රී එකක් වෙන කොහෙන් හරි කම්ප්ලීට් කරපු ස්පවුස්ලා සහ වර්කර්ස්ලා ගැන. ඉතින් එහෙම අයට පාත්වේ නම්බර් 4 එක තමයි ඔන්න විවෘත වෙලා තියෙන්නේ. ඉතින් පාත්වේ නම්බර් 4 එකෙන් අවුරුදු 4ක් වගේ කෙටි කාලයකින් පුළුවන් පර්මනන්ට් රෙසිඩන්ස් ඇප්ලයි කරන්න. එතකොට ෆිනිෂ් ඉමිග්‍රේෂන් සර්විස් එකෙන් කියන විදිහට මේ රික්වයර්මන්ට්ස් තමයි අවුරුදු 4ක්. එහෙමත් නැත්නම් ඒ පර්මිට් එකකින් ඔයා අවුරුදු 4ක් ෆින්ලන්තයේ ඇතුලේ ජීවත් වෙලා තියෙන්න ඕනේ. අනිත් රික්වයර්මන්ට් එක තමයි ඒ අවුරුදු 4 ඇතුළත ඔයා අවුරුදු 2ක් ෆින්ලන්තයේ ආයතනයක රැකියාවක් කරලා තියෙන්න ඕනේ. ඉතින් අනිත් කාරණාව තමයි ඔයාට මාස්ටර් එකක් දැනටම තියෙනවා නම් ඒ මාස්ටර් එක රෙකග්නයිස් වෙලා තියෙන්න ඕනේ ෆින්ලන්ඩ් වල. ඉතින් මම කලිනුත් කිව්වා මේ මාස්ටර් එක රෙකග්නයිස් කරගන්න විදි දෙකක් තියෙනවා. එකක් තමයි education qualifications recognize කරන ඉන්ස්ටිටියුට් එකකට දීලා පුළුවන් මේ මාස්ටර් එක රෙකග්නයිස් කරව ගන්න. එහෙමත් නැත්නම් ඔයා මාස්ටර් එක කර ඉන්න අතරතුරේදී ඔයාලට PhD වගේ පොසිෂන් එකක් හම්බ වෙලා එහෙමත් නැත්නම් ඔයාගේ මාස්ටර්ස් ඩිග්‍රී එක යුනිවර්සිටි එකකට බාර දුන්නාම ඔයාට මාස්ටර් එකකට වැඩිය ලොකු ඩිග්‍රී එකක් කරන්න ඔයාට ස්ටඩි රයිට් එකක් දෙනවා නම් ඔන්න එතකොට පිළිගන්නවා ෆින්ලන්ඩ් වල මේ මාස්ටර් එක රෙකග්නයිස්ඩ් කියලා. ඉතින් ඒ විදි දෙකෙන් මේ මාස්ටර් එක රෙකග්නයිස් වුණාම තමයි මේ පාත්වේ නම්බර් 4 එක ඔයාලට විවෘත වෙන්නේ. අපි ඊළඟට කතා කරමු මාස්ටර් එකක් නැත්නම් එහෙමත් නැත්නම් ඔයා දැනටම මාස්ටර් එකකට රෙජිස්ටර් වෙලා හෝ ඉවර කරලා නැති අය කොහොමද පර්මනන්ට් රෙසිඩන්ස් කාඩ් එකකට ඇප්ලයි කරන්න කියන එක. ඉතින් එහෙම අයට විවෘත වෙන පාත්වේස් තව දෙකක් තියෙනවා. ඒ තමයි පාත්වේ නම්බර් 2 සහ පාත්වේ නම්බර් 1 කියලා කියන්නේ. ඉතින් පාත්වේ නම්බර් 2 එක තියෙන්නේ කෙලින්ම වර්කර්ස්ලටමයි. මාස්ටර් එකක් නැති වර්කර්ස්ලාම ටාගට් කරගෙන හදපු පාත්වයක් තමයි පාත්වේ නම්බර් 2 එක.
එතකොට ඩියුරේෂන් එක අවුරුදු 4ක්. ඉතින් අවුරුදු 4ක රෙසිඩන්ස් එකක් වා ප්‍රූව් කරන්න ඕනේ. අවුරුදු 4ක් ෆින්ලන්තයේ ඇතුලේ ජීවත් වුණා කියන එක වා ප්‍රූව් කරන්න ඕනේ. අනිත් කාරණාව තමයි ඔයාලට දැනටම රැකියාවක් තියෙන්න ඕනේ. මේ රැකියාවෙන් 40000කට වැඩිය වාර්ෂික ආදායමක් වාර ලැබෙනවා කියන එක ඔයා ඔප්පු කරන්න ඕනේ. එතකොට මේ 40000 ලැබෙනවද නැද්ද කියන එක ඔප්පු කරන්න විදිහ තමයි ඔයාට ෆිනිෂ් ටැක්ස් ඔෆිස් එකෙන් ආපු අලුත්ම ටැක්ස් ඩිසිෂන් එක. මේ ආපු අලුත්ම ටැක්ස් ඩිසිෂන් එකේ ඔයාගේ ඉන්කම් එක 40000කට වැඩිය පෙන්නනවා නම් ඔන්න ඔයා ඕල්රෙඩි ක්වොලිෆයිඩ් මේ පාත්වයකට. එහෙම නැත්නම් ඔයාගේ කේස් එක ටිකක් කම්ප්ලෙක්ස්. ඉතින් ඒ නිසා මම රෙකමන්ඩ් කරනවා ඔයා ෆිනිෂ් ටැක්ස් ඔෆිස් එකත් එක්ක කතා කරන්න. එහෙම නැත්නම් මයිග්‍රේ එකත් එක්ක කතා කරලා ඔයාගේ කේස් එක කේස් බයි කේස් එයාලත් එක්ක විස්තර ටික ක්ලියර් කරගන්න කියලා. ඉතින් ඊළඟ පාත්වයක පාත්වේ නම්බර් 1. එතකොට මේ පාත්වේ නම්බර් 1 තමයි මේ දීලා තියෙන පාත්වේස් පහෙන්ම වැඩිම කාලයක් ගිහිල්ලා පර්මනන්ට් රෙසිඩන්ට්ස් ඇප්ලයි කරන්න එලිජිබිලිටි එක හම්බ වෙන පාත්වේ එක. ඉතින් ඒ තමයි අවුරුදු 6ක්. අවුරුදු 6ක් ඔයා ෆින්ලන්තයේ ඇතුලේ ජීවත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම අවුරුදු 2ක වර්ක් එක්ස්පීරියන්ස් තියෙන්න ඕනේ. ඉතින් ෆිනිෂ් හරි ස්විඩිෂ් හරි ලැන්ග්වේජ් ස්කිල්ස් උත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒ B1 කියන ලෙවල් එකක තමයි තියෙන්න ඕනේ. ඉතින් B1 ලෙවල් එක පෙන්වන්නත් විදි කීපයක්ම තියෙනවා. ඒකනේ මම කලිනුත් කිව්වා වගේ අපි අන්තිමටම මේ ලැන්ග්වේජ් ස්කිල්ස් ගැන ගැඹුරින් කතා කරනවා. ෆින්ලන්ඩ් වල ඊළඟට වැඩියෙන්ම ඉන්න කැටගරි එකක් තමයි මේ ළමයි කියලා කියන්නේ. ඉතින් ස්ටුඩන්ට්ස්ලත් එක්ක එහෙමත් නැත්නම් වර්කර්ස්ලත් එක්ක ආපු දරුවෝ ගොඩක් ඉන්න පුළුවන් ෆින්ලන්ඩ් වල. ඉතින් මෙයාලට පර්මනන්ට් රෙසිඩන්ස් ගන්න එක ගොඩක් කම්ප්ලෙක්ස් නැහැ. ඊටාම ස්ට්‍රේට් ෆෝවර්ඩ් එහෙමත් නැත්නම් ගොඩක් ලේසි විදියක් තමයි තියෙන්නේ. ඒ තමයි චයිල්ඩ්ගේ ලීගල් ගාඩියන්. ලීගල් ගාඩියන්ට පර්මනන්ට් රෙසිඩන්ස් එකක් ගන්න එලිජිබිලිටි එකක් තියෙනවා නම් නැත්නම් පර්මනන්ට් රෙසිඩන්ස් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ චයිල්ඩ්ටත් පර්මනන්ට් රෙසිඩන්ස් එකක් හම්බ වෙනවා. ඉතින් මේක පොදුයි, මේ කාරණාව පොදුයි පාත්වේස් පහටම. ඉතින් මේ චයිල්ඩ්ගේ ඩිපෙන්ඩන්ට් පාත්වේස් පහෙන් ඕනම එකක් හරහා පර්මනන්ට් රෙසිඩන්ස් එක ගන්න සුදුසුයි නම් ඒ ඩිපෙන්ඩන්ට් එක්කම චයිල්ඩ්ටත් පුළුවන් ඇප්ලිකේෂන් එක දාන්න. එතකොට ඩිපෙන්ඩන්ට් හම්බුනොත් අනිවාර්යයෙන්ම චයිල්ඩ්ටත් පර්මනන්ට් රෙසිඩන්ස් හම්බ වෙනවා. ඉතින් ඔයාලට දැන් මම කීප වතාවක්ම කියනවා ඇහෙන්නේ නැති නෝට් වෙන්නේ නැති ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් කියලා දෙයක්. ඉතින් මේ ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් කියලා කියන්නේ අලුත් ෆිනිෂ් ගවර්න්මන්ට් එකේ නැත්නම් මේ අලුත් ෆිනිෂ් රෙගියුලේෂන්ස් වලින් අලුතෙන් හඳුන්වා දීපු දෙයක්. එතකොට මේ ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් මොනවද? ඉතින් මේවා කොහොමද අපිට බලපාන්නේ කියලා අපි ඊළඟට මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉන්ටිග්‍රේෂන් රික්වයර්මන්ට්ස් වලින් පළවෙනි එක තමයි ලැන්ග්වේජ් ස්කිල්ස් කියලා කියන්නේ. ඉතින් මේ PR pathways පහම ගැන විස්තර ටික අපි සලකලා බලපුවාම මේ එක එක pathways වලට ඔයාලට දැනටමත් නෝට් වෙන්න ඇති ලැන්ග්වේජ් ස්කිල්ස් ඉල්ලන්නේ එක එක levels වලින්. ඉතින් මම වෙලාවකදී කියනවා B1 කියලා, වෙලාවකදී කියනවා A2 කියලා, ආයෙ වෙලාවකදී කියනවා C1 කියලා, ආයෙත් වෙලාවකදී කියනවා ලැන්ග්වේජ් ස්කිල්ස් ඕනේ නැහැ කියලා. ඉතින් මේ ගැන තමයි මම දැන් ඔයාලට පැහැදිලි කරන්න යන්නේ. ඉතින් ලැන්ග්වේජ් ස්කිල්ස් ඇත්තටම ඕනේ නැති කොට්ටාසයක් ඉන්නවා. ඒ තමයි pathways number 2 and 4 කියලා කියන්නේ. pathways number 2 කියලා කියන්නේ work based immigrants ලාට තියෙන pathway එක. එහෙමත් නැත්නම් මම කලින් කියපු විදිහට ස්ටුඩන්ට්ස් ලාත් එක්ක ආපු educated spouse ලාට තියෙන pathway එකක් තමයි මේ pathway number 2. එතකොට මෙයාලා කියන විදිහට ඔයාලට language skill එකක් තියෙන්න අවශ්‍ය නැහැ. අනිත් එක තමයි pathway number 4 එක. එතකොට මේ දෙකම අර මම කලින් කියපු විදිහට educated spouse ලාට නැත්නම් workers ලාට තියෙන pathway එකක්. ඉතින් අනිත් එක pathway number 3 එක ගැන මම ගොඩක් කතා කරන්නේ. ඉතින් pathway number 3 තමයි ඇත්තටම ගොඩක්ම කෙටියෙන්ම ලේසියෙන්ම ඉක්මනින්ම permanent residence ගන්න පුළුවන් pathway එක. මේක ඕපන් වෙන්නේ ඩිග්‍රී එකක් ෆින්ලන්ඩ් වල කම්ප්ලීට් කරපු අයට. ඉතින් මේ අය අනිවාර්යයෙන්ම A2 කියන ලෙවල් එකේ ලැන්ග්වේජ් ස්කිල්ස් පෙන්වන්න ඕනේ. ඉතින් ඊළඟ ලෙවල් එක තමයි B1 කියලා කියන්නේ. ඉතින් මේ B1 පෙන්වන්න ඕනේ කැටගරි එක තමයි මේ pathway number 1 එක හරහා permanent residence apply කරන්න හිතන් ඉන්න අය. ඉතින් B1 කියන්නේ satisfactory කියන ලෙවල් එක. ඊළඟට C1 කියන ලෙවල් එක උත් තියෙනවා. ඉතින් C1 කියන ලෙවල් එක වැඩියෙන්ම ඕන වෙන්නේ මේ pathway number 5 කියන එකෙන් permanent residence apply කරන්න හිතන් ඉන්න අයට. ඉතින් C1 කියන්නේ particularly good කියන level එක. එතකොට මේ A2 B1 C1 කියන්නේ order එකට නෙමෙයි. A1 තියෙනවා, A2 තියෙනවා, B1 තියෙනවා, B2 තියෙනවා. ඉතින් අපි දැන් language skills ගැන කතා කරන නිසා මම පොඩ්ඩක් විස්තර කරන්නම් language skills ගන්න විදිහ.
ඉතින් අපි ගොඩක් හැමෝම දන්න විදිහක් තමයි උකි ටෙස්ට් එක කියලා කියන්නේ. ඉතින් උකි ටෙස්ට් එකේ අපි ගොඩක් දන්නේ නැති කාරණයක් තමයි මේ උකි ටෙස්ට් ಜಾති 3ක් තියෙනවා. ඉතින් හැමෝටම කොමන් එක ටෙස්ට් එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් උකි ටෙස්ට් ಜಾති 3 තමයි බේසික්, ඉන්ටර්මීඩියට් සහ ඇඩ්වාන්ස්ඩ් කියලා කියන්නේ. ඉතින් බේසික් එක තියෙන්නේ ඇත්තටම ස්ටාර්ටිං ලෙවල් එකේ ඉන්න කෙනෙකුට මේ බේසික් එක්සෑම් එක අරගෙන පුළුවන් A1 හද A2ද කියලා තමන්ගේ ෆිනිෂ් හෝ ස්විඩිෂ් ලැන්ග්වේජ් ලෙවල් එක චෙක් කරගන්න. ඉතින් බේසික් උකි ටෙස්ට් එක කරාම කෙනෙකුට එන්න පුළුවන් රිසල්ට් එක තමයි එක්ක ෆේල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ A1 වලට වැඩිය පල්ලෙහා නම් ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල් එක, එතකොට බේසික් ටෙස්ට් එක ෆේල් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල් එක A2 වලට වැඩිය වැඩි නම් ඉතින් B1 එකක් හම්බ වෙන්නේ නැහැ බේසික් උකි ටෙස්ට් එක කරා කියලා. ඉතින් බේසික් ටෙස්ට් එකෙන් අනිවාර්යයෙන්ම ෆේල් හරි A1 හරි A2 හරි තමයි ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඉන්ටර්මීඩියට් ටෙස්ට් එකටත්. ඒතර ඉන්ටර්මීඩියට් ටෙස්ට් එකෙන් දෙන්නේ B1 හරි B2 හරි. ඉතින් ඕක ග්‍රේඩ්ස් වශයෙන් තමයි දෙන්නේ. ග්‍රේඩ්ස් 1 ඉඳන් 6ක් තියෙනවා. එතකොට මේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ ඔයාව ටෙස්ට් කරන්න B1 හරි B2 හරි තියෙනවද කියලා. එතකොට B1 වලට වැඩිය අඩුයි නම් ඔයා ඉන්ටර්මීඩියට් එක ෆේල් වෙනවා. ඒ වගේම B2 වලට වැඩි නම් C1 එක හම්බ වෙන්නෙත් නැහැ. ඉතින් අචීව් කරගන්න පුළුවන් මැක්සිමම් එක B2. ඒ වගේම තමයි ඇඩ්වාන්ස්ඩ් එකටත්. ඉතින් ඒ කියපු කාරණා මේ උකි ටෙස්ට් තුනටම පොදුයි. එතකොට මේ අවුරුද්දේ මුල ඉඳන්, ඒ කියන්නේ 2026 ජනවාරි 1 වෙනිදා ඉඳන් මේ උකි ටෙස්ට් වල පොඩි වෙනස්කමක් සිදු වුණා. ඒ තමයි මේ ප්‍රයිසස් වල. එතකොට දැනට ඔයා ෆින්ලන්තේ ඉගෙන ගන්න කෙනෙක් නම් නැත්නම් මාස්ටර් එකක්, බැචලර් එකක්, එතකොට මේකට යුනිවර්සිටි එක අදාළ නැහැ මම කලින් කිව්ව විදිහට. කියන්නේ මම කලින් කිව්වනේ අර සමහර පාත්වේස් වලට University of Applied Science Society එහෙම ඇප්ලයි කරන්න බෑ කියලා. එතකොට මේ මම කියන්න කාරණේට ඒ මොන යුනිවර්සිටි එකකින්ද මොන higher education institute එකකින්ද කරන්න කියන එක අදාළ නැහැ. උකි ටෙස්ට් එක කියන්නේ advanced උකි ටෙස්ට් එක ඔන්න free of charge කරගන්න පුළුවන් දැන් අලුතෙන් මේ අවුරුද්දේ ඉඳන්. හැබැයි ඇඩ්වාන්ස්ඩ් එක විතරයි. ඒ කියන්නේ ඔයාට ලැන්ග්වේජ් ප්‍රොෆිෂියන්සි එක C1 හරි C2 හරි තියෙනවා නම් විතරයි මේ free of charge මේක කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට අනිවාර්යෙන් cost එකක් ගෙවන්න වෙනවා. ඉතින් මේ cost එක යුරෝ 135ක ඉඳන් 160ක් වගේ වෙනකන් යන්න පුළුවන් මේ බේසික් හෝ ඉන්ටර්මීඩියට් ටෙස්ට් එකකට නම්. මම මේ ටේබල් එක එහා පැත්තෙන් දාලා තියෙන අංක 3න් කියන්නේ මේ බේසික් ඉන්ටර්මීඩියට් සහ ඇඩ්වාන්ස් උකි ටෙස්ට් එක කරාම ඔයා එලිජිබල් වෙන පාත්වේස් ටික. ඉතින් මේ උකි ටෙස්ට් එක විතරක් නෙමෙයි මම කලින් කියපු විදිහට අනිත් රෙසිඩන්ට් සහ නැත්නම් ලැන්ග්වේජස් නැත්නම් ඔයාගේ এডুকেෂන් රික්වයර්මන්ට්ස් වලට බලපාන මම මේ කියන්නේ ඒ එක එක පාත්වේ එකට ඉල්ලලා තිබුණු උකි ටෙස්ට් එකේ ලෙවල්ස් නැත්නම් ලැන්ග්වේජ් ලෙවල්ස්. ඉතින් පාත්වේ නම්බර් 3 එකට අපිට ඕනේ A2 කියන ලෙවල් එක. එතකොට පාත්වේ නම්බර් 1 එකට ඕනේ අපිට B1 කියන ලෙවල් එක. එතකොට පාත්වේ නම්බර් 5 එකට අපිට ඕනේ C1 කියන ලෙවල් එක. ඉතින් 3 වලින් කරන්න කෙනෙක්, කියන්නේ 3 වලින් ඇප්ලයි කරන කෙනෙක් ඉන්නවා නම්, ඒ කියන්නේ මාස්ටර් එකක් කරපු කෙනෙක් අනිවාර්යෙන් 15 ක්‍රෙඩිට්ස් නැතිනම් ඔයා උකි ටෙස්ට් එකක් කරලා ඒක පෙන්නන්න ඕනේ. එතකොට බේසික් උකි ටෙස්ට් එකක් තමයි කරන්න ඕනේ. අපි දැන් කතා කරමු මේ එක එක ලෙවල්ස් වලට නැත්නම් එක එක පාත්වේස් වලට accepted language certificates මොනවද කියන එක. එතකොට පළවෙනි එක තමයි පාත්වේ නම්බර් 3 එකට ඕන වෙන්නේ A2 කියන ලෙවල් එක. එහෙම නැත්නම් developing language skills කියන ලෙවල් එක. එතකොට මේ A2 එක පෙන්න ගන්න පුළුවන් එක විදිහක් තමයි උකි ටෙස්ට් එක. මම කලින් කියපු විදිහට ඉතින් බේසික් උකි ටෙස්ට් එකක් කරලා grade 2 ගන්න ඕනේ. ඉතින් මේ උකි ටෙස්ට් එකෙත් ඔයාලා දන්න විදිහට speaking, listening, writing, comprehension වගේ මේ වගේ කොටස් තියෙනවා. ඉතින් මේ කොටස් වලින් අනිවාර්යෙන් oral subset එකක් සහ written subset එකක් කරන්න ඕනේ මේ ටෙස්ට් එක මේක acceptable වෙන්න. ඒ කියන්නේ ඔයා කතා කරන කොටසක් කෙරෙන්නත් ඕනේ, අනිවාර්යෙන් written කොටසක් කෙරෙන්නත් ඕනේ මේ උකි ටෙස්ට් එකේ. ඉතින් ඊළඟ විදිහ තමයි මේ language proficiency එක පෙන්වන්න civil service language proficiency certificate කියලා කියන්නේ. ඉතින් මේක තියෙන්නේ ගොඩක් ආයතනවල නැත්නම් රජයේ රැකියාවල් කරන ආයතනවල ඉන්න අයගේ ලැන්ග්වේජ් එක පෙන්වන්න, ලැන්ග්වේජ් එක ප්‍රූව් කරන්න තියෙන ලැන්ග්වේජ් එක්සෑම් එකක් මේක. ඉතින් මේ එක්සෑම් එකෙන් අනිවාර්යයෙන්ම satisfactory කියන ලෙවල් එක ගන්න ඕනේ oral සහ written කියන මේ දෙවිදිහෙම. ඉතින් අනිත් කාරණාව තමයි මේ 15 credits කාරණාව. ඉතින් මේක පොඩ්ඩක්
ආන්දෝලනාත්මක කාරණාවක් වුණාම් පහුගිය ටිකේ. මොකද මේ 15 ක්‍රෙඩිට්ස් ගන්න බැරිද University of Applied Sciences කියන එක නිසා. ඉතින් මෙතන මම ඒක ඉතාම පැහැදිලිව කියන්න ඕනේ මේ 15 ක්‍රෙඩිට්ස් යුනිවර්සිටි එකකින් හෝ University of Applied Sciences එකකින් ගන්න පුළුවන්. ඉතින් ඕනම higher education institute එකකින් ෆින්ලන්තේ ලියාපදිංචි පිළිගත්ත ඕනම higher education institute එකකින් ඔයාට මේ 15 credits complete කරගන්න පුළුවන්. ඒකට කිසිම restriction එකක් නැහැ. ඊළඟ විදිහ තමයි මේ vocational qualifications කියලා කියන්නේ. ඉතින් vocational qualifications කියලා කිව්වහම අපි දන්නවා ෆින්ලන්ඩ් වලට ගොඩක් එන අය ඉන්නවා නර්සින් කරන්න. එහෙමත් නැත්නම් මම දන්න පෞද්ගලිකව දන්න අය ඉන්නවා chef නැත්නම් කොක්කි වගේ කෝසස් කරන්න ගියවා. ඉතින් මෙයාලා මේ vocational qualifications කියන කැටගරි එකට අයිති වෙනවා. ඉතින් මේ වගේ vocational qualification එකක් Finnish language එකකින් complete කරලා තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ කියන A2 level එක prove කරගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි දැන් බලමු B1 කියන level එක prove කරගන්න acceptable certificates මොනවද කියන එක. ඉතින් B1 ඕන වෙන්නේ pathway number 1 එකට. ඉතින් ඒ තමයි අර අවුරුදු 6ක් residence requirement ඕනේ pathway එක. එතන B1 කියන්නේ satisfactory level එකක්. එතකොට B1 prove කරගන්න පුළුවන් තවත් විදිහක් තමයි UKI test එක. මම කලින් කියපු විදිහට UKI test එකේ grade 2 නෙමෙයි grade 3 ඕනේ B1 prove කරගන්න. එතකොට විශේෂයෙන් සලකන්න ඕන කාරණාවක් තමයි අනිවාර්යයෙන්ම oral subset එකක් සහ written subset එකකට මේ grade 3 තියෙන්න ඕනේ. ඉතින් අනිත් එක තමයි civil service language proficiency certificate කියලා කියන්නේ. ඒකෙනොත් satisfactory level එකක් තියෙන්න ඕනේ oral හෝ written oral සහ written skills වලට. එතකොට ඊළඟ විදිහ තමයි vocational qualifications කියලා කියන්නේ. ඉතින් vocational qualifications මම කලින් කිව්වා වගේ nursing වෙන්න පුළුවන්, chef වෙන්න පුළුවන්, cook වෙන්න පුළුවන්. මේ වගේ vocational qualifications complete කරපු අයටත් පුළුවන්. එයාලගේ level එක B1 කියලා ඒ courses වලින් prove කරගන්න. ඊළඟට තියෙන්නේ C1 කියන language proficiency එක. එතකොට මම කලින් කියපු විදිහට මේක C1 ඕන වෙන්නේ pathway number 5 එකට විතරයි. ඉතින් මම කීප වතාවක්ම කිව්වා pathway number 5 එක C1 තියෙන නිසා ටිකක් අමාරුයි කියලා. ඉතින් C1 prove කරගන්න තියෙන විදි දෙකයි. ඒ තමයි UKI test එක. UKI test එකෙන් grade 5 තියෙන්න ඕනේ. oral සහ written subset එකට. නැත්නම් civil service language proficiency certificate එකකින් excellent කියන oral and written skills වලට ඒ proficiency එක තියෙන්න ඕනේ. එතකොට වෙන කිසිම විදිහකින් එයාලා බාරගන්නේ නැහැ C1 තියෙනවා කියලා. ඉතින් ඔයා Finnish language එකකින් bachelor එකක් master එකක් හෝ වෙන කිසිම දෙයක් කරලා තිබුණත් C1 කියන language proficiency එක තියෙනවා කියලා එයාලා පිළිගන්නේ නැහැ. ඉතින් ඒතර ඔයාලට තේරෙනවානේ අනිවාර්යෙන් master එකක් කරත් C1 නැහැ කියලා තමයි එයාලා පිළිගන්නේ. එතකොට ඒ තරම් C1 කියන level එක ටිකක් බැලනවා. ඉතින් මේ ඔක්කොම විස්තර ගැන කිව්වහම අන්තිමට මට විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි යම් කිසි හේතුවක් නිසා දැන් මම මේ කතා කරපු pathways වලින් ඔයාලගේ situation එක explain උනේ නැතිනම්, ඒ කියන්නේ ඔයාලට හිතෙනවා නම් ඔයාලගේ situation එක ටිකක් complex නැත්නම් special case එකක් කියලා, migrate එකට මම call කරාම මේ වගේ අයට දෙන්න පුළුවන් උපදෙසක් විදිහට එයාලා දුන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Enter Finland කියන සයිට් එකට ගිහිල්ලා, ඉතින් ඔයාලා දන්නවනේ Enter Finland කියන්නේ residence permit application එකක් fill කරන්න තියෙන online platform එක. මේ Enter Finland එකට ගිහිල්ලා ඔයාලා residence නැත්නම් permanent resident application එකක් fill කරන්න පටන් ගන්න. පටන් ගද්දී එයාලගේ පළවෙනි stage එක නැත්නම් පළවෙනි section එක තමයි එයාලගේ තියෙන ප්‍රශ්න ටිකක්. ඉතින් මේ ප්‍රශ්න ටිකට ඔයාගේ situation එක අනුව ඔයා උත්තර දුන්නාම ඔයා eligible වෙන pathway එක නැත්නම් eligible වෙන permanent resident ඒ විදිහ ගැන, ඒ pathway ගැන නැත්නම් කොච්චර කාලයකින්ද eligible වෙන්නේ කියන එක ගැන ඔයාට දැනුමක් ගන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව හිතන්නකෝ ඔයාගේ case එක complex නම්, ඒක special නම්, ඉතින් migrate එකට කොච්චර email කරත් නැත්නම් call කරත් එයාලා හරියටම උත්තරයක් දෙන්නේ නැහැ. එයාලා හැම වෙලාවෙම කියන්නේ එයාලගේ online system එක accurate, එතෙන්ට ගිහිල්ලා ඒ questions ටික පුරවලා ඉතින් එතනින් idea එකක් ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට එහෙම හිතනවා නම් ඔයාලගේ case එක special කියලා අනිවාර්යෙන් ඒකත් try කරලා බලන්න කොයි විදිහෙන්ද ඔයාලට permanent residence ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඊළඟට ඊටාම කෙටියෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ මොන වගේ කාරණාවල් නිසාද ඔයාලට permanent residence එක ගන්න බැරි වෙන්නේ කියලා. ඉතින් permanent residence application එකක් block වෙන්න තියෙන අවස්ථා මොනවද? ඉතින් ඒ ගැන
අපි කෙටියෙන් හැබැයි විශේෂම කාරණාට එකතු කරගෙන දැන් කතා කරමු. ඉතින් ඒක පළවෙනිම කාරණාව තමයි ඔයා මොකක් හරි ක්‍රයිම් එකක් කරලා තියෙනවන. ඉතින් මේ ක්‍රයිම් එක පොඩීම පොඩි ක්‍රයිම් එකක් වෙන්නත් පුළුවන්. හැබැයි ඒක ඔයා ක්‍රයිම් එකක් නොකරත් ඔයා ක්‍රයිම් එකකට සැකකාරයෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවන් වලදී ඔයාගේ පර්මනන්ට් රෙසිඩන්ස් ඇප්ලිකේෂන් එක බ්ලොක් වෙන්න පුළුවන්. ඉතින් කරන්න පුළුවන් හොඳම දේ තමයි ඔයා දන්නවනම් ඔයා ක්‍රයිම් එකක නැත්නම් ඔයා මොකක් හරි හේතුවකට වැරදි කාරය වෙලා තියෙනවනම් ඔයා ෆයින් එකක් ගෙවලා තියෙනවනම් ඔයා දඩයක් ගෙවලා තියෙනවනම් මේ වගේ දේවල් අනිවාර්යයෙන්ම පර්මනන්ට් රෙසිඩන්ස් ඇප්ලිකේෂන් එකක් දාද්දි ඔයා ඩික්ලෙයාර් කරන්න ඕනේ. ඉතින් ඔයා ඩික්ලෙයාර් කරත් නැතත් අනිවාර්යයෙන්ම මයිග්‍රී එකෙන් මේ රෙජිස්ටර්ස් චෙක් කරනවා. ඉතින් මේ ඔයා ඩික්ලෙයාර් කරන්න නැතුව මයිග්‍රී එකෙන් මොකක් හරි ඔයා කරපු වැරද්දක් මොකක් හරි දෙයක් කියලා හොයාගත්තොත් එතකොට එයාලා හිතන්න පුළුවන් ඔයා හිතාමතාම ඔයාගේ ඒ කරපු වැරද්ද වහන්න try කරා කියලා. ඉතින් එහෙම අවස්ථාවන් වළක්වා ගන්න පුළුවන් ඔයා මොකක් හරි කරපු ක්‍රයිම් එකක් එහෙමත් නැත්නම් සස්පෙක්ටඩ් වෙලා තියෙනවා නම් ඔයා මොකක් හරි ක්‍රයිම් එකකට හැම දෙයක්ම ඩික්ලෙයාර් කරලා ඇප්ලිකේෂන් එකේ ඒකට එක්ස්පලනේෂන් එකක් ලියලා ඒක වට ලියාගන්න බැයි නම් ලෝයර් කෙනෙක් හම්බෙලා ලෝයර් කෙනෙක්ගෙන් උපදෙස් ඇතුව හරි මෙහෙම සවිස්තරාත්මක එහෙම ඩීටේල් එකක් දාලා තිනවා නම් ඔයාගේ ඇප්ලිකේෂන් එකේ අනිවාර්යෙන් එයාලා සලකලා බලන්න ඉඩ තියෙනවා ගොඩක්. ඉතින් ඔන්න මෙන්න මේ වගේ වැදගත් කාරණා ටිකක් තමයි අපි අද වීඩියෝ එකකින් මේ කතා කරේ. ඉතින් මේ පාත්වේස් ටික බලපුවාම මම දැනටමත් දන්නවා ගොඩක් අයට සතුටු හිතෙන්නේ නැති. මොකද සමහර අය දැනටමත් PR පාත් එකකට එලිජිබල් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් එහෙමනම් ඔයාලා ගැන අපිට අවංකවම සතුටුයි. ඉතින් හිරන් නෝත් බවුන් අපි ඔයාලට සුබ පතනවා ඔයාලගේ පර්මනන්ට් රෙසිඩන්ස් ඇප්ලිකේෂන් එකට. ඉතින් සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් මේ වගේ වැදගත් තොරතුරු විශ්වසනීයව දැනගන්න තියෙන එකම තැන තමයි හිරන් නෝත් බවුන් කියලා කියන්නේ. ඉතින් අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ වැදගත් යමක් දැනගත්තා නම් අනිවාර්යයෙන්ම ලයික් බටන් එක ක්ලික් කරලා යන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහින් එන්න.